ටෙඩි උඹත් එනවා ටෙඩි. අම්බඩ ටෙඩි කියන්නේ INF ටෙඩිද? ඔව් බං. ආ එහෙනම් මම මෝ දන්නවද කොහෙද බං? මුත් මෝ දන්නවද කොහෙද බං? දන්නවා දන්නවා. ටෙඩි ටික හදාගෙන ටෙඩි මූ හදලා දෙනවා බං කොල්ලන්ට 1500 1500 එක. නෑ. අඩෝ ටෙඩි ටෙඩි අහපන්. වදිනවද කියන්නේ හැදුවාම? උඹ මොනවද හදන්නේ? කියන්න බැරි. ආ හරි හරි කිපයි බං කියන්න එපා. හෙට බලපන් ලයිව් එක, හෙට වරෙන් ලයිව් එකේ ඔලුව විතරයි. ඉඳපන්. දැන් 1500ක් දාලා මම හදා ගන්නවා. මල්ලිටත් හදලා දෙනවා 1500ක් දීලා. අපි බලමු බොයිස් ටෙඩි මැච් එක බලමු. ඔයාලා මෙයාව දන්නේ නැතිනේ මේ ඉස්සර එහෙම මගේ ලයිව් වල ඉස්සර මේ එකම එක පාරක් දෙන්න ඉස්සරත් ප්ලේ කරා කොල්ලා. උඹලට නම් මීටරේ නැතුව ඇති. ආ ආ අයියෝ ආ ඒ පාරවල් දෙක කොහොමද බං? හාව වගේ බයි බං මෝඩියා මචං කෙලින්ම වද දීපි ආටෝ. හායි හායි නෑ දෙකයි. නිකන් උඩ සෙට් එක උඩ සෙට් එක අන්න හරි. හරියට හරි. අඩෝ මුඩ බං කියන්නේ එනවද බං? අන්න බං. හරියට හරි. මූ ගහනවා මචං මට පේන්නේ. මූ ගහන රවුන්ඩ් අට. අරේ නේ හරි හරි. බං අර මේ හුත්වල් එහෙම සෙටින් නිකන් ගේම් එකේ දෙන්නේ. නෑ හරි හරි දන්නවා මටත් මේ ඒ කියන්නේ මේ බොටා මේකේ කොහොම බොටා මචං හරි. අඩෝ අඩෝ එහෙම කියන්න එපා උත්තරය. දැන් හෙට වැදුන වැදුන මුන් මට බොටා කියලා කියයි.